උණුසුම් පුවත් ලදසිරින්ගෙන නාපගේ උඩිච්චන ලෙඩබූ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න ගල්ලබුණු තවත් උණුසුම් පුවතක්. ඊයේ කොළඹ පැවති විරෝධතාවයේදී ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දේසානායක මහතා හට ජලහා කඳුළු ගෑස් ප්‍රහාරයක් එල්ල වී තිබෙනවා. මෙන්න එම පුවත නවතත්. ඊයේ කොළඹ පැවති විරෝධතාවයේදී ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දේසානායක මහතා හට එම ස්ථානයේදී ජලහා කැඳුළු ගෑස් ප්‍රහාරයක් එල්ල වී තිබෙනවා. මෙවැනි උණුසුම් පුවත් ලදසරින් දැන ගැනීමට අපගේ YouTube channel subscribe කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.